Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when the සුබ දවසක් සියලු දෙනාට. දිනුම YouTube නාලිකාව නරඹන සියලු දෙනාට. ඔන්න අද දවසේ කතා කරන්නේ ලංකාවේ දැන්ට තියෙන මේ වාහන මාකට් එක හිතා ගන්න බැරි විදිහට මිල වැඩි කරලා අලෙවි කරන වාහන මාකට් එක. ඒකෙදි අලුතින් වාහනයක් ගන්න ඉන්න කෙනෙකුට වගේම පාරිභෝගික හැටියට ඕගොල්ලන්ටත් වැදගත් වෙන ප්‍රවෘත්තියක් තමයි අරන් ආවේ. මේකෙදි අපිට වාහන මාෆියාව සම්බන්ධයෙන් පාරිභෝගිකයෝ විදිහට අපිට ගන්න පුළුවන් ක්‍රියාත්මක ගැන ඔයාලව දැනුවත් කරන එක තමයි අද අපි කරන්නේ. වාහනයක් ගන්න ඉන්න හැමෝම අපි නම්බරයක් දානවා. ඒ නම්බර එකට කතා කරලා ඔයගලන්ට කම්ප්ලේන් කරන්න පුළුවන් මේ සම්බන්ධව මේවා අසාධාරණ මිලට අලෙවි කරනවා නම් ඒකී සහ අනවශ්‍ය ලාභයක් තියාගෙන වාහන විකුණන කට්ටිය ඉන්නවා නම් ඒ සම්බන්ධව මේ නම්බර්ස් ටික කෙලින්ම ජනාධිපති කාර්යාලයෙන් දීපු නම්බර් ටිකක් ඕගොල්ලන්ට ඩිරෙක්ට් කතා කරලා පැමිණිලි කරන්න පුළුවන්. ඍජුව දැනුම් දීම සඳහා ජනාධිපති කාර්යාලයේ දුරකථන අංක 3ක් තමයි ඕගොල්ලන්ට ඉදිරිපත් කරලා තියෙන්නේ. මේකෙදී අපිට කෙලින්ම කම්ප්ලේන් කරන්න පුළුවන් පහත විදිහට වාහනයක් විකිණීමේදී සහ මිලදී ගැනීමේදී පැවරීම සහ පවරා ගැනීම අනිවාර්ය කරන ලෙස ගැසට් කළ යුතු බව පෙන්වා දීම. එමගින් ඕපන් පේපර් වාහන තබා ගැනීමේ අවස්ථාව අවස්ති කිරීම. දෙවැනි කාරණා විදිහට අපිට දාන්න පුළුවන් වැඩි වූ එකදු ඩොලරයක් දැනට පවතින වෙළඳ පොලේ වාහන වෙනුවෙන් වැය වී නැති බව පෙන්වා දීම. එසේ වැඩි වූ මිල පිරිවැයකින් තොරව ලබන විශාල වංචනික ලාභයක් බව පෙන්වා දීම. වාහන සේල් සඳහා විශේෂිත වූ බදු ඇතුළත් විධිවිධාන යටතේ සීමිත විකිණීමේ බලපත්‍ර ක්‍රමයක් හඳුන්වා දීම. ඉතින් ඔය ඉතින් කරුණු හතර ඔයගොල්ලන්ට ඉහත නම්බර වලට කතා කරලා ඩිරෙක්ට් කම්ප්ලේන් විදිහට ඉදිරිපත් කරන්න පුළුවන්. දැන්ට තියෙන මේ සෙකන්ඩ් හෑන්ඩ් වාහන මාෆියාවට විරුද්ධව. ඒකෙදි අපි එකමතුව මේ සම්බන්ධව කටයුතු කළොත් ජනාධිපතිගේ අවධානය නිරතුරුව යොමු වෙනවා. යොමු කරන්න පුළුවන් විශාල පිරිසක් එකතු වුණොත් මේකට. එහෙනම් පුළුවන් තරම් පෙළ ගැහිලා මේ දාලා තියෙන නම්බර්ස් වල කතා කරන්න. වීඩියෝ එක කැමතිනම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, පුළුවන් තරම් ෂෙයා කරන්න. සුබ දවසක් සියලු දෙනාට.